Tiki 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 උපන්දිනය අද ඔබගේ සුබ පැතුම් ගෙනෙමි මා සුහදේ. හිතේ රැඳුණු දහසක් දේ පවසමි මේ ගීයෙන් රහසේ. උපන්දිනය අද ඔබගේ සුබ පැතුම් ගෙනෙමි මා සුහදේ. හදේ නැගෙන ආදරේ රැඳි මල් පොකුරයි මේ මාගේ. Happy birthday to you. Happy birthday to you. Happy birthday to you. Happy birthday to you. අම්මා කපුවෙක් හොයනවා දොළ පිදේනි ඔහුට දෙනවා. මගේ කොල්ලට කෙල්ලෙක් හොයලා දෙන්නට යැයි කියනවා. ඇවිද ගිහින් ලෝකෙ වටේ මකර කටට වැටුණා වගේ බලන්න ගිය පළමු කෙල්ල දත් සැට් එක නෑනේ කටේ. ඇඟපත නියමෙට තියෙනවා කියා කපුවා කළත් නගේ නියම වඳුරු රූපේ දැක්කේ ළඟට ආපුවමයි ඇගේ. මේවා දකින කොට දෙවියනි සසර දීගේ පාවෙතේ බලන්න ගිය දෙවැනි කෙල්ල පෙඟිච්ච පපඩමක් වගේ. උපාධියක් කරේ තියන් වැඩි වැඩියෙන් කරත් නගේ කෙල්ලට වැඩියෙන් තියෙන්නේ නැන්දම්මා දාන රඟේ. කටුත්ති වාගේ ඉඳගෙන අනේ මේකිගේ තියෙන විසේ පාන් භාගයක් කන්නට මස් කලඳක් නෑනේ ඇඟේ. හොයලා බලලා ගෑනු රූප හැති වැටුණා කුරුණෑගල ඒ හින්දායි මටත් හිතුනේ යන්න කියලා මොනරාගල. මෙදා පාර මං ආවේ ෆොටෝ එකෙන් නෑ දැකලයි ළඟට ආවමයි දැක්කේ මේකිගේ කකුලක් බකලයි. අක්කරයක් විතර දිගට තියෙනවා ඇගේ දත් සැට් එක කරදරයක් නැතුව හැකි පොල් බෑයක් ගා ගන්නට. කතා කරලා මෙහෙම කිව්වේ මං අපගේ කපුරාලට ෆොටෝ එකක් අරන් දෙන්න වැසිකිළියේ ගහගන්නට. බලන් ඉඳලා බැරිම තැනදි සුනිල් අයියා අඬ ගහනවා කෙල්ලෙක් ඉන්නවා බලන්. වැස්සවලා යන්නේ හිච්චි ගොල්ලෝ වෙයිද මෙල්ල? වැස්සේ නාලා වගේ ඉසි කොණ්ඩේ බූසි කෙල්ල. බැල්මන් පාලා ಐದೋ කෙල්ලේ බෙල්ලේ එල්ලා තැල්ල. ඔච්චම් පාලා සල්ලම් වෙයිදෝ රෑනේ කොල්ලන් මෙල්ල. ඉඟි දැස්ස ලාද තොල රොස්ස නෑ කොල්ලෝ රෑනේ අවුල තැවුල. ගැට පිච්ච මාල රතු කොණ්ඩ බෝල රැවටිච්ච රැක ගන්නම් හැමදාමත් රැජිනක් වාගේ. පෙන්තර පාලමේ දෙපිටින් ඇති මා බිමේ කොල්ලන්ගේ හිතේ.